ගයිස් මම මේ ට්‍රේඩ් එක මේ දැන් ගත්තේ මම සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් එකක් ඇඳලා තිබ්බා මම ඔයාලට කිව්වා OTC මාකට් එකේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් කියන්නේ 80%ක්ම වැඩ කරන්නේ 120ක chance එකක් තියෙන සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් වැඩ කරන්න ඒකයි මම මෙතනින් ට්‍රේඩ් එක ගත්තේ හොඳට බලන්න මේක බයින් සෙටප් එකක් තියෙන්නේ හරිද මේ හතරම උඩට තියෙන්නේ දැන් මේ EMA ටික ක්‍රොස් වෙනවා මේ හරිය බයස්ලා ස්ට්‍රෝන්ග්ලි එන්ටර් වෙලා ආපහු සෙලර්ස්ලා එන්ටර් වෙලා තියෙනවා මේක OTC මාකට් එකේ කොයි වෙලේවත් කිසිම දෙයක් විශ්වාස කරන්න බැරි මාකට් එකක් හරිද ඔයාලා ට්‍රේඩ් කරලා ඇති ට්‍රේඩ් කරලා ලොස් වෙලාත් ඇති හොඳට බලන්න හැබැයි හොඳ නොලෙජ් එකක් එක්ක හොඳ එක්ස්පීරියන්ස් එකක් එක්ක ඔයාලට මේක වින් කරන්න පුළුවන් ගේම් එකක් හරිද ඒක අමතක කරන්න එපා ට්‍රේඩ් දානකට හොඳට බල්ලා කරලා දාන්න කොතනද මම ට්‍රේඩ් එක දාන්නේ කොතනද මම එක්ස්පෙන්ඩ් කරන්නේ බලන්න ඔයාලට මම මේ මාකට් එක ඇනලයිස් කරලා තියෙන විදිය පේනවා ඇති මේක එතකොට මේ මාකට් එක පේනවනේ මෙතන සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් එකක් තිබිලා ඒක සපෝට් වුණේ නැහැ සපෝට් එකක් තිබිලා මෙතන සපෝට් වුණේ නැහැ ඒක කඩාගෙන කෙලින්ම ආවා මොකද EMA හතර බලන්න ලස්සනට තියෙන විදිය ඔය ට්‍රෙන්ඩ් එක යන්නේ ඒ අත පැත්තරම තමයි මේක ඇඳලා තියෙන විදිය බලන්න මේක ඇඳලා තියෙන විදිය බලන්න අනිවාර්යෙන් හොඳට බලන්න මේක අමතක කරන්න එපා සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් වැඩ කරන්නේ නැහැ අනිත් එක ට්‍රෙන්ඩ් එක පැත්තට ට්‍රේඩ් ගන්න බලන්න ඔයා මෙතන ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් එක ට්‍රේඩ් ගත්තොත් ඔය ට්‍රේඩ් කීයද ලොස් වෙලා තියෙන්නේ මෙතන ඉඳන් ගණන් කරගෙන ඉන්න මෙන්න මෙතන ඉන්නේ EMA හතර හරියට පිළිවෙලට හැදෙන්නේ හරි ඔයා මේක ගත්තේ නැහැ කියලා හිතන්නකෝ ට්‍රේඩ් 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි හරිද 12යි මේ ටික මෙතනට එනකන් ඇවිල්ලා කියන්නකො හරි 12 closed 12යි හරි අපි මෙතනට එනකම්ම ගණන් කරමු 12යි 13යි 14යි 15යි 16යි 17යි 18යි 19යි 20යි 21යි 22යි 23යි 24යි 25යි 26යි 27ක් closed හරිද අපි ගණන් කරගෙන ආවේ මෙතන ඉඳන්නේ අපි බලමු මෙතනින් හැදෙන්නේ මෙතෙන් ඉඳන් මම පල්ලෙහාට ගත්තා කියලා හිතන්නකෝ 27ක් closed හරිද මතක තියාගන්න 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි 15යි 16යි 17යි 19යි 20යි 21යි 22යි 23යි 24යි 25යි 26යි 27යි 28යි 29යි 30යි 31යි 32යි 33යි 34යි 35යි 36යි 37යි 38යි 39යි 40යි 41යි 42යි 43යි 44යි 45යි 46යි 47යි 48යි 49යි 50යි 51යි 52යි 53යි 54යි 55යි 56යි 57යි 58ක්ම වින් කළා. හිතන්න 27ක් ලොස් 57ක් වින්. ඔය ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් එකට ගත්ත ට්‍රේඩ්. හොඳට මතක තියාගන්න අනිවාර්යෙන් ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් එකටම ට්‍රේඩ් කරන්න. අනිත් පැත්තට ට්‍රේඩ් කරන්න එපා. අපි දැන්ට අපේ account එක ඩොලර් 90ට ගෙනල්ලා තියෙනවා. අපි දිගටම ට්‍රේඩ් කරමු. ට්‍රේඩ් කරගෙන යන්න. මගේ වීඩියෝ ටික මම හිමින් සැරේ අප්ලෝඩ් කරන්නම්. ඔයාලා එකින් එක බලන්න හොඳට. ඔයාලට මොනවා හරි දැනගන්න තියෙනවා නම් ට්‍රෙන්ඩ් ලයින් ඇඳන විදිය මම මගේ group discussion group එකකුත් හැදුවා මම. ඒකටත් join වෙලා ඕන දෙයක් අහන්න. ඒක ඉන්නවා ඇඩ්මින්ලා තව දෙන්නෙක් ඉන්නවා. එයාලාගෙනුත් අහන්න, chat කරන්න. අපි ටීම් එකක් JUME ටීම් එකක්. එයින්ද ඔයාලට ඕන කෙනෙක්ගෙන් අහන්න පුළුවන් එයාලා විස්තර කියයි සමහරක් අය බයිනරි වලට එක්ස්පර්ට් සමහරක් අය ෆොරෙක්ස් වලට එක්ස්පර්ට් ඔයාලට කැමති දෙයක් ගැන කැමති විදිහකට අහන්න පුළුවන් ඉගෙන ගන්න ආයි ඩිසිප්ලින් හදාගන්න ඩිසිප්ලින් තමයි වැදගත්ම දේ හැමදාම එකම දේ කියවනවා හැමදාම එකම දේ කියවන්නේ මේක ඉමෝෂන් එක කරන ගේම් එකක් හරිද ඉමෝෂන් එක කරන ගේම් එකක් ඔයාලා හොඳටම ට්‍රේඩ් දන්න ඇති ට්‍රේඩ් කරලා ඇති හොඳට ඉමෝෂන් කන්ට්‍රෝල් කරගන්න පුළුවන් වුණා කියන්නේ ඔයා කියන්නේ ඔයා ලොස්ට් එකක් වුණා ලොස්ට් එක ආයි කවර් කරගන්න යන්නේ නැතුව එදාට මාකට් එක ඇතුළේ ඊළඟ දවසේ හොඳ ෆ්‍රෙෂ් මයින්ඩ් එකත් එක්ක ඇනලයිස් කරලා ට්‍රේඩ් එකක් ගන්නවා කියන්නේ ඔයාලගේ මයින්ඩ් එක හදාගත්ත කියන්නේ ඔයාලා වින් එතනම වින් ආයි අහන්න දෙයක් නැහැ එතනම වින් ඔයාලා ගේම් එක දිනුම් වගේ තමයි තේරුණාද වැඩි දුරට කතා කරන්න ඕනේ නැහැ මම එපිසෝඩ් එක එක අප්ලෝඩ් කරනවා
බලන්න හොඳට ඉගෙන ගන්න තේරෙන්නේ නැති දේවල් තියෙනවා නම් අහන්න. තව ඉස්සරහට මම කිව්වා වගේ ගොඩක් දේවල් කරනවා. මම මේ account එක 100ට ගෙනල්ලා පුළුවන් වුණොත් account එක 200ටම ගෙනියනවා. ගෙනිහිල්ලා තමයි අපි අනිත් දේවල් පටන් ගන්න. ටික ටික ට්‍රේඩ් කරමු. කැන්ඩල් පැටර්න් ඒව මේවා මම කියලා දෙන්න. ඒවා හොඳට ස්ටඩි කරන්න ස්ට්‍රැටජිස් මම මේ OTC එකේ මම පාවිච්චි කරන ස්ට්‍රැටජිස් තමයි මම ඔයාලට කියලා දුන්නේ. හොඳට ස්ටඩි කරලා බලන්න මේ ටික ඔයාලට අනිවාර්යෙන් 180ක මිනින් රේට් එකක් තිබ්බ නැති වුණොත් වැඩක් ඇත්තෙම නැහැ. හරිද? එහෙනම් guys ඔයාලට හැමෝටම good night. අපි තවත් වීඩියෝ එකකින් තව දවසක හම්බ වෙමු. ජය වේවා.